SLPC House YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කරන්න යන්නේ නුවර කසුන් අයියාගේ Ryzen build එක. ඉතින් අපි බලමු එයා මොනවද තෝරගෙන තියෙන item ටික කියලා. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ එයා මේ PC එක හදන්නේ 3D rendering කරන්න. එතකොට ඒකට හරියන item ටිකක් තමයි අපි මේ build එකට තෝරගෙන තියෙන්නේ. අපි බලමු මුලින්ම එයා තෝරගෙන තියෙන items ටික මොනවද කියලා. අපි මේ build එකේ processor එක විදිහට තෝරගෙන තියෙන්නේ Ryzen 5 3600 කියන series එක. ඉතින් මේක ඔයගලන්ට පේනවා මේ processor එකේ core 6 threads 12කුයි එනවා. ඉතින් සාමාන්‍යයෙන් 3D rendering එතකොට video editing කරන කෙනෙක්ට හොඳටම match වෙන processor එකක් කියලා කියන්න පුළුවන් මේ processor එක. ඊට අමතරව අපි processor එකට හරියන්නම ASUS brand එකේ ASUS Prime B450 කියන motherboard එක මේකට use කරනවා. හේතුව මේකේ 4RAM slot එනවා. ඒ කියන්නේ ඔයගලන්ට ඉදිරිය ඉස්සරහට වුණත් මේකේ PC එකේ අප්ග්‍රේඩ් එකකට යද්දී තව RAM එක වැඩි කරගන්න ඕන නැත්නම් තව processor එක Ryzen 7 එකකට යනවනම් ඒ වගේ දෙයකට මේ board එක හොඳටම ගැලපෙනවා. ඉතින් ඒ නිසා අපි මේ build එකට මේ motherboard එක use කරන්න තීරණය කරා. ඊට අමතරව මේ build එකේ power supply එක විදිහට අපි use කරන්නේ Raidmax company manufacture කරන 600 watt 80 plus gold කියන power supply එක. ඉතින් අපි දාන VGA card එකත් එක්ක VGA card එකට හොඳ power එකක් ගන්න ඕනේ. ඉතින් අපි මේකට මුලින්ම අපි recommend කරලා තිබ්බේ 550 watt power supply එකක් තමයි. ඊට පස්සේ අපි idea එක වෙනස් කරලා 600 watt එකකට ගියා 80 plus gold එකකට. හේතුව තමයි අපි මේකට use කරන්න ඉන්නේ RTX card එකක්. ඉතින් ඒකේ power එකත් එක්ක අනිත් item ටිකටත් power තියෙන්න ඕන නිසා මේ වගේ supply එකක් use කරන්න අපි තීරණය කරා. අපේ build එකේ වැදගත්ම item එක තමයි මෙන්න මේ MSI RTX VGA card එක. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ card එක කොහොමද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ අපේ MSI card එක. මේක GeForce RTX 2060 Super කියන card එක. ඉතින් කසුන් අයගේ වැඩවලට මේ VGA card එක හොඳටම ගැලපෙනවයි කියලා අපිට කියන්න පුළුවන්. ඒ නිසා තමයි මේ build එකට මේ VGA card එක use කරන්න තීරණය කරේ. මේ PC එකේ RAM විදියට අපි use කරන්න හිතන් ඉන්නේ CORSAIR VENGEANCE 3200 MHz වලින් එන 8GB RAM kit දෙකක්. ඉතින් මේ RAM එක use කරන්නත් අපි අදහස් කරේ මේ motherboard එකටයි processor එකටයි යන හොඳම RAM bus speed එක 3200 RAM bus speed එක. ඉතින් ඊට අමතරව අපි කරන වැඩත් එක්ක RAM එක heat වෙනවා. heat වෙද්දී මේකේ වෙනම heat sink එකක් එනවා. ඕගොල්ලන් අපි build එක assemble කරද්දී බලා ගන්න පුළුවන් වෙයි මේ RAM එකේ වෙනම heat sink එකක් එනවා. ඉතින් හොඳටම ගැලපෙනවා කරන වැඩත් එක්ක මේ RAM දෙක මේ PC build එකට. ඊට අමතරව main boot drive එක විදිහට අපි use කරන්නේ ADATA company එකෙන් manufacture කරන ADATA 256GB nvme drive එකක්. ඉතින් මේක දාන්නේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ දන්නවා nvme එකේ SSD එකේ තියෙන වෙනස අපි අපේ වීඩියෝ එකක් දාලා තිබ්බා hard disk වල වෙනස පැහැදිලි කරලා. ඉතින් මේකට සම්පූර්ණ අපි OS එකයි අපේ දාන softwares ටිකයි ඔක්කොම install කරගන්න ඉන්නේ. එතකොට ඉතින් අපේ වැඩ ටික තාමත් ඉක්මනින් කරගැනීමේ හැකියාව තියෙනවා මේ nvme එක හරහා. right අවසාන වශයෙන් අපේ PC එකේ hard drive එක විදිහට අපි use කරන්නේ Seagate Barracuda 1TB hard drive එකක්. ඉතින් මේ build එකට සාමාන්‍යයෙන් කරන වැඩත් එක්ක වෙනම storage එකක් තියෙන්න ඕනේ. 3D rendering කරද්දී සාමාන්‍යයෙන් GB ගාන වැඩි files තමයි ගොඩක් වෙලාවට තියෙන්නේ. ඉතින් ඒ නිසා අපි මේ hard disk එක use කරනවා මේ build එකට. මේ build එකේ casing එක විදිහට අපි use කරන්නේ golden field ලගේ Z2 කියන casing එක. ඉතින් මේ casing එකේ විශේෂත්වය තමයි මේ casing එක පැති තුනම tempered glass එන්නේ. ඒ කියන්නේ front එකයි ඔයගලන්ට මේ පැත්ත බැලුවොත් පේනවා මේ පැත්තෙත් තියෙන සම්පූර්ණයෙන්ම glass එකක්. ඊට පස්සේ අනිත් පැත්ත බැලුවොත් ඒ පැත්තේ තියෙන glass එකක්. ඊට අමතරව මේ casing එකට ඔක්කොම cooling fan 10ක් හයි කරන්න පුළුවන්. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක අපි assemble කරාට පස්සේ PC එක කොහොමද තියෙන්නේ කියලා. දැනට මේකට අපි already RGB fan 7ක් fix කරලා තියෙන්නේ. ඉතින් PC එක build කරලා අපි on කරාට පස්සේ බලමු casing එක කොහොමද තියෙන්නේ කියලා.
රයිට් මේ තියෙන්නේ අපි නුවර කසුන් අයියට කරපු Ryzen build එක. ඉතින් ඕගලන්ටත් පුළුවන් මේ වගේ Ryzen හෝ Intel build එකක් කරගන්න ඕන නම් අපිට කතා කරන්න. ඉතින් දැන් තිරේ දිස් වෙයි අපේ ෆෝන් නම්බර්ස් දෙක. අපි ඉතින් ඕගලන්ට වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් වුණා අපේ build එක කොහොමද උනේ කියලා. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම් වෙනකන් ඕගලන් ඔක්කොටම සුබ දවසක්.